අපේ ආණ්ඩුව ආපදාව පාදක කරගෙන ආපදා අවස්ථාවේ මේ ජනතාව විපිලිසරව ඉන්න වෙලාවේ නීති රීති දෙකක් ගේන ලහිය කටයුතු කරනවා. එකක් තමයි දැන්ටම හදිසි නීති රෙගුලාසි මනවල තියෙන අතිවිශේෂ ගැසට් නිවේදනයක්. මේක මම සඳහන් කරලා මේ ගැසට් නිවේදනය බැලුවාම පුදුම හිතෙනවා. මේක නීතිය ගැන දැනගෙන පුදුම හිතන මේ ගැසට් නිවේදනය බැලුවාම දැන් මේ ගැසට් නිවේදනය සම්මත කරලා තියෙන්නේ පළ කරලා තියෙන්නේ 2000 මේ අවුරුද්දේ නොවැම්බර් මාසේ 28 වෙනිදා. මේක පළ කරලා තියෙන්නේ නොවැම්බර් මාසේ 28 වෙනිදා. ඇත්ත වශයෙන්ම ආපදාව හැබෑවටම සිද්ධ වුණේ 28 වෙනිදා නෙමෙයි 29 වෙනිදා. දරුණු විදියට නාය ගිහිල්ලා ගොඩනැගිලි විනාශ වෙලා ගම්පිටි යටවීම සිද්ධ වුණේ 28 නෙමෙයි 29 වෙනිදා. එතකොට 28 වෙනිදා මේක පළ කරන්න නම් ගැසට් එකේ මේක පළ කරන්න නම් මේක ඊට බොහෝ දිනකට කලින් සූදානම් කරලා තියෙන එකක් වෙන්න ඕනේ මේක 28 පළ කරන්න නම්. මොකද මේක පොඩි මේකක් නෙමෙයි මේක පිටු 82ක් තියෙනවා. පිටු 82ක් තියෙන මධ්‍යක ලියවිල්ල. මේ මේක මේ පිටු 18ක් තියෙන දිග ලියවිල්ල. මේ පිටු 18ක් තියෙන දිග ලියවිල්ල. එතකොට මේකෙන් පේන්නේ මොකද්ද? මේකේ ඉලක්කය මොකද්ද? ආපදාවෙන් විපතටපත් වෙච්ච ජනතාවට සහයෝගය දක්වීම නෙවෙයි. ඒ ජනතාවගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීම නෙවෙයි මේක ඉලක්කය. ඒ සඳහා විනාශ වෙච්ච රට ගොඩනැගීම සඳහා ජනතාවගේ සහාය ලබාගෙන ජනතාව හවුල් කර ගැනීම නෙවෙයි. අද දිනේ රෙගුලාසිය මේ වගේ තත්ත්වයකට වෙනකොට රජයක වගකීම වෙන්නේ සමස්ත ජනතාව ඒ සඳහා උනන්දු කළා ජනතාව සහාය ලබාගෙන ඒ විනාශ වෙච්ච රට ඉක්මනින් ගොඩනැගෙන කටයුතු කරන එක. නමුත් මේක ඉලක්කය තියෙන එක ඊට හාස්පසින් වෙනස් දෙයක්. මම දකින හැටියට දැන් මම දැක්කා මේ රටේ මුලින්ම හදිසි නීතිය පැනෙව්වේ 1947 මහා වැඩවර්ජන වෙලාවේ. එදා තමයි ওই මහජනාක්ෂ පනත මුලින්ම සම්මත කළා. ඒ යටතේ තමයි මහජන පනතට අධිනීතිය ගොඩ පනවන්න පුළුවන්කම තිබුණේ. ඊට පස්සේ අවස්ථා ගණනාවකදී මේ රටේ ජාතිවාදී කලබල මේ දේශපාලන අරගල උතුරනගෙන යුද්ධය මේ සියලු අවස්ථාවල දිගින් දිගට මේ රටේ හදිසි නීති පැනෙව්වා. නමුත් කවමදාවත් කිසිම හදිසි නීතියක නොදකපු ආකාරයේ අපූර්ව දේවල් ටිකක් මේ හදිසි නීති රෙගුලාසි වල තියෙනවා. මේක මට නම් ඉතාම පැහැදිලි මේක ආපදාවෙන් විපතටපත් ජනතාවගේ අයිතිවාසිකම් ප්‍රකටවීම සඳහා ඒ සඳහා ජනතා සහාය ලබාගෙන මේක විනාශ වෙච්ච රට ගොඩනැගීම සඳහා කරන වෑයමක් නෙමෙයි මේ තුලින් දරන්නේ. පැහැදිලි ලෙසම මේ රටේ ආණ්ඩුවට විරුද්ධව මතුවෙන මතේ ආණ්ඩුවේ තියෙන අකාර්යක්ෂමතාව එළිදරව් කිරීම කරන්න ඕන දේවල් නොකරන බව පෙන්වා දීම වළක්වලා ජනතාවගේ හඬ නිහඬ කිරීම තමයි මම දකින හැටියට මේ රෙගුලාසි වල ඉලක්කය. මේ එකින් එක කතා කරන ඕනේ නැහැ මේක රට ගොඩනැගීම ගැන නෙමෙයි තියෙන්නේ මේකේ. මේකේ උගාරිය තියෙන දඬුවම් කිරීම ගැන. මේ දඬුවම් ගැන බැලුවම පුදුම හිතෙනවා මේකේ. දඬු නිසංගය තියෙන වගන්ති වලින් භාගයක් විතර දාලා තියෙනවා. මේක ප්‍රධාන වශයෙන්ම ළමා අපයෝජන පිළිබඳව, කාන්තා අපයෝජන පිළිබඳව, ලිංගික අපරාධ පිළිබඳව ඒ වගේ දේවල් වලට අදාළ නීති මේක තුලින් බල ගන්න කටයුතු කරලා තියෙනවා. ඒ වගේම මංකොල්ල කෑම ඒ වගේ දේවල් වලට දඬුවම් කරන අනුගේ දේපොළ පැහැර ගැනීම වගේ දේවල්. අත් වශයෙන්ම හදිසි නීතියටදී මේවා කරනකොට මේවා මේ ඒ වගේ අපරාධ සිද්ධ වෙනවා රටේ ඒව සම්බන්ධයෙන් ක්‍රියාත්මක කරන තරම් ප්‍රබල නීති රීති පද්ධතියක් අපේ රටේ තියෙනවා. දඬු නිසංග්‍රහය වගේ තියෙනවා. ඊට අමතරව වෙනත් නීති රීති තියෙනවා. ඒ සියල්ල යටතේ ඒව සම්බන්ධයෙන් ක්‍රියා කරන්න පුළුවන්. නමුත් මේකේ කරන්නේ අනිත් පැත්ත.
මේකේ අනිත් එක මේකේ තියෙන පුදුම දඬුවම් තියෙන්නේ මේකේ. ඕනම නිලධාරියෙකුට, අමුල් නිලධාරියෙකුට, පොලිස් නිලධාරියෙකුට, වෙනත් රජයේ බලධාරියෙකුට පුළුවන්කම තියෙනවා හදිසි නීති රෙගුලාසියක් කඩ කරයි කියලා හිතන ඕනම කෙනෙක්, සැක කරන ඕනම කෙනෙක් වරෙන්තුවක් නොමැතිව අත්තට රඳව තියාගන්න, උසාවියට ඉපදෙන රඳව තියාගන්න මේක යටතේ බලතල තියෙනවා. මේ වගේ බලතල දීම අවශ්‍යතාවයක් නැහැ කිසිසේත්. ඊළඟට මේක යටතේ සුළු වරදක් කරපු කෙනෙකුට උනත් මේක යටතේ තියෙන දඬුවම හැටියට මොකද? මහාධිකරණේ නඩු පවරලා මරණීය දඬනය හෝ ජීවිතාන්ත දක්වා හිර දඬුවමක්. මරණීය දඬනය හෝ ජීවිතාන්ත දක්වා හිර දඬුවමක්. මේ වගේ දේවල් කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ. මේ රටේ උසාවි වලට වෙන කරන්න වැඩක් නැති මේ ක්‍රියාත්මක කරන්න ගියොත් එහෙම. නීතිපති දෙපාර්තමේන්තුවට වෙන වැඩ කරන අවස්ථා කාලයක් හිටින්නේ නැහැ. මේක ක්‍රියාත්මක කරන්න ගියොත් එහෙම. ඒ නිසා මේ පනතේ තියෙන දේවල් ගැන වෙන වෙන කතා කරන ගියොත් මම දීර්ඝ කාලයක් කතා කරන්න ඕන වෙනවා. ඒකද මම මේ ගැන වෙන වෙනම වගේ ගැන කතා කරන්න යන්නේ නැහැ. මොකද මේක සමස්තයක් වශයෙන් ගත්තාම මම කියන්නේ මේ පනත මේ රටේ ජනතාවගේ අයිතිව මාර්ග කිරීම සඳහා ගෙන මේ රෙගුලාසි දැන් මොකද මේක බැලුවම බැලුවම පහුගිය කාලවල විවිධ වකවානු වල අපේ රටේ ආණ්ඩු පනවපු අයිතිනීතිය කරලා ඔක්කොම ඒ වකවානුවේ පැන්න කිචේ අර්බුදයට ඒ තත්ත්වයට ක්‍රියා කිරීම සඳහා කරන වගන්ති තමයි ඒවා පනවල තියෙන්නේ. මේකේ මොකක්වත් නැහැ. මේක කොහින්ද අවුලගත් එකක් කාට හරි කියලා අයින් මේ කැලේ පොරද්දලා දාලා ඉදිරිපත් කළ දෙන්නේ. මේක ඉලක්කයේ සියලු කටහඬවල් ආණ්ඩුව විරුද්ධ කරන කතාබහ මේ ජනමාධ්‍ය සමාජ මාධ්‍ය ඒවා උපයෝගී කරගෙන කරන විවේචන මැඩ පැවැත්වීම තමයි මේකේ ආරමුණ. කියන කාරණේ මම පැහැදිලි කරලා මොකද මේ ගැන කතා කරනකොට ගියොත් මේක වෙනම වගන්ති අරගෙන වෙනම කතා කරන ගියොත් දවසක් කතා කරන්න ඕනේ. මම කියන කතා කරන්නේ නැහැ. දැන් මේකත් එක්ක මම තව එක කාරණයක් කියලා මම නතර කරනවා බලාපොරොත්තු වෙන. ඒ තමයි මේ ත්‍රස්ත මේ විරෝධී පනත ආණ්ඩුව ගෙනලා තියෙනවා. ත්‍රස්ත විරෝධී පනත. ආණ්ඩුව ගෙන අප ත්‍රස්ත විරෝධී පනත ඒක දැන් පිටු 82ක් තියෙනවා. පිටු 82ක් තියෙන ත්‍රස්ත විරෝධී පනත ගෙනලා තියෙන මේ ආණ්ඩුව. දැන් ඕනම කෙනෙක් හිතන්න පුළුවන් මේක මේ මාළේම ආණ්ඩුවෙන් කරපු අලුත් වැඩක් කියලා. මේක මාළේම ආණ්ඩුවෙන් කරපු දෙයක් නෙවෙයි. මොකද මේ කළා තියෙන්නේ මාළේම ආණ්ඩුව. මාළේම ආණ්ඩුව කළා තියෙන්නේ රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුව 2023 මාර්තු මාසේ 17 වෙනිදා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරපු මේ ත්‍රස්ත විරෝධී පනත ඇන්ටි ටෙරරිසම් බිල් කියන එක අමුමේ කොපි කරලා ඉදිරිපත් කළා තියෙනවා. මේක එක තක්කටි වැඩක් කළා තියෙනවා. මොකද ඒ කරපු තක්කටි මම උදාහරණයක් වශයෙන් දෙයක් කියන්නම්. දැන් මේකේ තියෙන පූර්විකාවක් තියෙනවා. මේක පළවෙනි වාක්‍යයේ තියෙන පූර්විකාව. පූර්විකාවේ තියෙන දේවල් මේක මොකද කරලා තියෙන්නේ? මේකේ තියෙන පූර්විකාවේ ස්ථාන මාරු කරලා තියෙනවා. රනිල්ගේ මේ පනතේ අංක 1 තියෙන එක පූර්විකාවේ අංක 1 පළවෙනි ඡේදේ මාලිමාවේ අංක 7 වෙලා තියෙනවා. රනිල්ගේ පළවෙනි ඡේදේ මාලිමාවේ අංක 7. රනිල්ගේ දෙවෙනි ඡේදේ මාලිමාවේ අංක 6. රනිල්ගේ තුන්වෙනි එක මාලිමාවේ 5. ඔන්න විදියට ස්ථාන මාරු කරලා තමන්ගේ හැටියට ඉදිරිපත් කරලා ඒකෙන් මේ පේන්නේ මොකද්ද? තමන්ට යමක් කරගන්න තරම් ශක්තියක් නැති පාලන තන්ත්‍රයකට බලයේ ඉන්නේ. කොහෙන් හරි අනුන් ඉදිරිපත් කරන දෙයක් එල්ලගෙන ඒක වටේ යනවා මිසක් මේ තමන්ට ස්වයං තන්ත්‍රීව යමක් ඉදිරිපත් කිරීමේ හැකියාවක් මාලිම ආණ්ඩුවට නැහැ කියන එක පැහැදිලිව මේකෙන් පෙන්නු කරන මේ පනත. ඒ විතරක් නෙමෙයි. මේකේ මම දකින හැටියට මේකේ මේ රනිල්ගේ පනත ගෙනාම රනිල්ගේ පනත ගෙන මම දීර්ඝ වශයෙන් ඇදහැරීම් කළා ලිපි ගණනාවක් ලිව්වා කාලයකට ඉස්සෙල්ලා මේ ඒ රනිල්ගේ පනත ගෙනාවේ ත්‍රස්තවාදී මර්ධනය කරන්නවත් PTA කියන්නේ ත්‍රස්තවාදී වැළැක්වීමේ පනත නිසා ඒක ඉවත් කරන්න ඕනේ කියලා යෝජනාවක් ඇවිල්ලා තියෙනවා. එක්සත් ජාතික සංවිධානයේ මානවික කවුන්සිලයට ඇවිල්ලා තියෙනවා. ඒක දෙමළ බෙදුම්වාදීන්ට හිරියා දක්වන කරදර වුණා. ඒකින්ද මේක වෙනස් කළා යම් සාහන දලසන ඕනේ කියන යෝජනාව ඇවිල්ලා තියෙනවා.
ඒකේ මුවා රනිල් කරන්න හැදුවේ මොකද්ද? රනිල් කරන්න හැදුවේ ත්‍රස්තවාදී වැළැක්වීම පරිදි වෙනස් කරනවා කියලා මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී නිදහස ආණ්ඩුවට විරුද්ධව කරුණු ඉදිරිපත් කිරීමේ උද්ඝෝෂණ කිරීමේ පෙළපාලි යෑමේ ඒ පූර්ණ ප්‍රජාතන්ත්‍රවාදී නිදහස සම්පූර්ණ කොල්ල කාලා ආණ්ඩුවට විරුද්ධව උද්ඝෝෂණ කරන මිනිස්සු අත්අඩංගුවට අරගෙන ත්‍රස්තවාදී පනතයට දඬුවම් කිරීමේ බලතල පාවිච්චි කරන කල හැකි කරලා මේ රටේ ෆැසිස්ට්වාදී පාලන තන්ත්‍රයක් ඇති කිරීම ඉලක්ක කරගෙන තමයි රනිල් වික්‍රමසිංහගේ පනත ගෙනාවේ. ඉතින් අද මේක කරලා තියෙන්නේ මොකද්ද? ඒ පනතේ තියෙන වගන්ති ටික එහෙම් පිටින්ම තැම් මාරු කළා අංක වෙනස් කළා මාලිමාවේ පනතට දාලා තියෙනවා. හොඳට මේක තේරුම් ගන්න. මේක කිසිසේත්ම ත්‍රස්තවාදී වැළැක්වීම පනතක් නෙවෙයි. මේ ත්‍රස්තවාදයේ මේ PTA එකෙන් ත්‍රස්තවාදී වැළැක්වීම පනත නිසා පීඩාවට ඔය කියන පිරිස් වලට සාහනයක් සැලසීම කරන ආපු එකක් නෙවෙයි. මේක තවත් ප්‍රජාතන්ත්‍ර විරෝධී ක්‍රියාදාමයකට දොර විවෘත කර ගැනීම සඳහා ගෙනලා තියෙන පනතක් කියන කාරණය මම සඳහන් කරන්න ඕන. දැන් මේක බැලුවාම මේ මේක මම පොඩි උදාහරණයක් කියන්න මේකේ තියෙන භයානකකම තේරුම් ගන්න. රනිල් ගැන පඬිතුක තියෙන මෙන්න මේ වගේ වගන්තියක් ඒක තුන්වෙනි වගන්තිය. දෙවෙනි වගන්තිය. මේකේ කියනවා මම දකින්න හැටියට මේකේ තවත් බීසුණු අංගයක් තියෙනවා. බීසුණු අංගය තමයි මේක යොපු සමහර වචන රනිල්ගේ කොපි කළා තැන් වල සමහර පොඩි වචනයක් දෙකක් වෙනස් කරලා තියෙනවා. මම දකින්න හැටි වචන යෙදීම පවා කළා තියෙන්නේ මේ රටට අහිත කරන විදියට මිසක් මේ රටේ යහපත හේතුන ආකාර නෙවෙයි. දැන් උදාහරණ වශයෙන් කිව්වොත් රනිල්ගේ පනතේ කෙඩුම්පතේ 2 5 වගන්තිය කියනවා ශ්‍රී ලංකාවේ දේශීය ජල තීරය සහ ගුවන් අවකාශය ඇතුළුව ශ්‍රී ලංකාවේ දේශීය තුල පැහැදිලිව කියනවා ශ්‍රී ලංකාවේ දේශීය ජල තීරය සහ ගුවන් අවකාශය ඇතුළුව ශ්‍රී ලංකාවේ දේශීය තුල කියලා. එතකොට ශ්‍රී ලංකාවේ මේ දේශීය තුල ඉන්නේ ලංකාවේ මායිම් තුල තියෙන ඒවා විතරක් නෙවෙයි. ලංකාවෙන් බැහැරව තියෙන අපේ සමුද්‍ර තටාකේ ඒ සියල්ල මේකට ඇතුල් වෙනවා. ශ්‍රී ලංකාවේ දේශීය ජල තීරය කිව්වහම ගුවන් අවකාශය කිව්වහම ගුවන් යාන යනකොට රට උඩින් තියෙන රටේ මායිම් තුල කවුරු ස්ථාන කියන්නේ අවකාශය මේක. මේක අලුතෙන් එකලා තියෙන්නේ කොහොමද? ශ්‍රී ලංකා ජනරජයේ දේශීය ජල තීරය තුල ශ්‍රී ලංකාවේ නෙවෙයි ශ්‍රී ලංකා දේශීය ජල තීරය කියලා මේක වෙනස් කරලා තියෙනවා. ඊළඟට ගුවන් අවකාශය කියන එක ගුවන් තලය. ගුවන් තලය කියපු ගමන් මම දකින්නේ ගුවන් තලය කියන්නේ අපේ භූමියට උඩින් තියෙන අහස. නමුත් ගුවන් අවකාශය කිව්වොත් අපේ භූමියට උඩින් තියෙන අහස විතරක් නෙවෙයි. ඒ අවට තියෙන අහසත් ගුවන් අවකාශයටත් වෙනවා. මට හිතෙන හැටියට මම දන්නේ ඒක ඒ විදිහට ඒ උනාද කියලා මේක ඇමරිකාවේ හෝ ඉන්දියාවේ අවශ්‍යතාවය මුඩ මේ වචන මේ විදිහට යෙදුවාද කියන සැකය මේවා දිහා අවධානයෙන් බලන මිනිස්සෙක් වශයෙන් මගේ හිත තුළ ඉබේම මතුවෙන මේ වලක් කියන හැකි කාර්යයක් බඩපත් වෙලා තියෙනවා. ඊළඟට රනිල්ගේ පන්තර වල මේ කොච්චර බයනද කියන මම පොඩි උදාහරණයක් කියන්නම්. 3 එක ආවගන්තිය මේක කියනවා රනිල්ගේ පන්තර කියනවා යම් ක්‍රියාවක් සිදු කිරීමට හෝ සිදු කිරීම වැළැක්වීමට ශ්‍රී ලංකා ආණ්ඩුව හෝ වෙනත් යම් ආණ්ඩුවක් හෝ ජාත්‍යන්තර සංවිධානයක් සාවද්‍ය ලෙස හෝ නීති විරෝධී ලෙස බලහත්කාරයෙන් යොමු කිරීම අරමුණෙන් යුතුව. ඒ කියන්නේ ඒ කරන ක්‍රියාව නීති විරෝධී ක්‍රියාවක් වෙන්න ඕන. ඒ වගේම සාවද්‍ය ලෙස වැරදි සාධක ලෙස කරන්න ඕන. එහෙම කරොත් විතරයි රනිල්ගේ පනතේ යටතේ ඒක දඬුවම් කරේ වරද බඩපත් වෙන්නේ. නමුත් මේකේ මොකද කරලා තියෙන්නේ? මේකේ කියනවා යම් ක්‍රියාවක් සිදු කිරීම හෝ සිදු කිරීමට බල කිරීම අර නීති විරෝධී ඒවා මේ සාවද්‍ය ඒවා මොකුත් නැහැ. දැන් ආණ්ඩුව දැන් මේක මම දකින්න හැටි මේක වෙන්නේ මොකද්ද? මේ ආණ්ඩුව කරන්න ඕන දේවල් කරන්නේ නැහැ.
මේවා කරන්නේ කියලා ආණ්ඩුවට බල කිරීමක් කරනවා. දැන් යෝජනාවක් තියෙනවා මේ ආණ්ඩුව ඉන්දියාවෙන් බාල බෙහෙත් ගෙන්නනවා කියලා. අවශ්‍ය නම් මේක යටතේ මේක පැනෙවුවට පස්සේ ඉන්දියාවෙන් බාල බෙහෙත් ගෙන්නනවා කියන කතන්දරේ කියපු ගමන් ඔන්න ඉන්දියාවත් එක්ක සම්බන්ධතා බලකන්න උත්සාහ කරනවා කියලා හිරබාට ගන්න පුළුවන් මේ ත්‍ස්තවාදී මරණ පඬ යටතේ. මේක යටතේ. නමුත් රනිල්ගේ පඬ යටතේ කරන්න බෑ. මොකද හේතුව රනිල් කියන උපතේ තියෙන්නේ සාවද්‍ය ලෙස වැරදි සාහලයක් කරොත් එහෙම නැත්නම් මේ නීති විරෝධී ලෙස කරොත් නීති අනුකූල කරලා දැන් මේක යටතේ නීති විරෝධී කියන එක අදාළ වෙන්නේ නැහැ. නීති විරෝධී වෙන්න ඕනත් නැහැ. ඒක මේ සාවද්‍ය වර්ධාකද වෙන්න ඕනත් නැහැ. යම් ආණ්ඩුව කරන හෝ වෙනත් යම් ආණ්ඩුවක් කරන ලංකාවේ ආණ්ඩුව නෙවෙයි ඉන්දියාවේ ආණ්ඩුව කරන දෙකට විරුද්ධව මේ කතා කරොත් මේකත් විරුද්ධව ත්‍ස්තවාදී මෙයාගේ මාලිමාව ත්‍ස්තවාදී පඬ යටතේ ඉරබාට ගන්න පුළුවන්කම තියෙනවා. මේ වචන යුතු ආකාරය එකයි මම මේක දකින්නේ. ඉතාලම බීසුණු තැනකට මේ රට ගෙනියන නීති රීති මාලාවක් තමයි මේ ගේන්න හදන්නේ. මේ රටේ සමස්ත ජනතාව මේ පිළිබඳව අවබෝධය එන්න ඕන. ඊළඟට මම දකින්න හැටියට රනිල්ගේ ත්‍රස්ත විරෝධී පනත එහෙම් පිටිම මේක කොපි කරලා තියෙනවා. දැන් මේක දාලා තියෙනවා මහජන භාවිතය ස්ථානය කියන එක. මහජන භාවිතය කියන ස්ථානය කියන එක. මහජන භාවිතය කියන ස්ථානය කියන්නේ මොකක්ද කියලා රනිල්ගේ පනතේ අර්ථ නිරූපණය කරලා තියෙනවා. ඒකේ මේ විස්තරයක් නැද්ද මේක මහජන භාවිත ස්ථාන කිව්වහම මේක විස්තර කරලා තියෙනවා. කොහොමද විස්තර කරලා තියෙන්නේ? මහා පාරක් මහා ජනතාව ගැවසෙන ඕනම තැනක්. කියන්නේ පාර අයින පිකටින් කරන්න බැරි වෙනවා. මේ පනත සමත කරොත් එහෙම මාලිවායි පනත සමත කරොත් එහෙම පාර අයින පිකටින් කරන්න බෑ. මොකද ඒක මහා ජනතාව ගැවසෙන ස්ථානයක්. මේ විදිහට මේව රනිල්ගේ පනතේ දුන්නේ නැහැ. ඒකයි මම කියන්නේ මේ හැදුවේ මේක ෆැසිස්ට්වාදී නෙවෙයි. නග්න ඒකාධිකාරී ඒකාධිපති ආණ්ඩුවක් හදන්න තමයි මේ සූදානම් කරන්නේ. මේ පනත ගෙනල්ලා. මේ කාරණේ ගැන සමස්ත ජනතාව අවධානය යොමු කරන්න ඕනේ කියන කාරණේ මම මතක් කරගන්න. මම නැවතින් බොහොම ස්තුතියි.